මේ විශිෂ්ට වික්‍රමාන්විතයේ ආරම්භය. ඔබට පේනවා මේ වාහන ගමන් කරන ආකාරය කිසිදු ආකාරයකින් වාහනවල වේගයේ වෙනසක් නැහැ. සාමාන්‍ය ආකාරයට වාහන සියල්ලම ගමන් කරනවා. පැය කාලක කාල පරාසයකුයි මේ ඔහු නිමා කරන්නට සූදානම් වන්නේ. අතිවිශාල පිරිසකගේ උද්‍යෝගය, අතිවිශාල පිරිසකගේ සහයෝගය, සුබ පැතුම ජනකට ලැබෙන්නේ. ජනක ඔබ අභීතයි, ජනක ඔබ විශිෂ්ටයි, ජනක ඔබ අප්‍රමාණ අමිල පුත්‍රයෙක් ශ්‍රී ලංකාවට. එක වටයක අවසානය මට පේන ආකාරයට සමාප්ත වුණා. වාහන 20ක් ගමන් කර අවසන්. අයියේ ඔළුව ගන්නවා. යළිත් වාහන සියල්ලම පැය කාලක කාල පරාසය ඇතුළත මේ වාහන සියල්ලම ඔහුගේ අත උඩින් යන්නේ දකුණු අතේ ඇඟිලි තුඩු මතින් ගමන් කරන්නේ. යළිත් ආරම්භ කරනවා වාහන ගමන් කිරීමේ කටයුත්ත. වාහන 120ක ප්‍රමාණයක් L300 වර්ගයේ ටොන් එකහමාරක් බර ඇති එකම වර්ගයේ වාහන සියල්ලම ගමන් කරන්නේ ඔහුගේ දකුණු අතේ ඇඟිලි තුඩු මතින්. එක පසුපස එක ඇදෙමින් ගමන් කරන වාහන ගොන්නක් ගිනස් වාර්තාවක උරුමය ජනකට හිමි කර දෙන දිනයකයි මේ ගමන් කරන්නේ වාහන සියල්ලම. පැය කාලක කාල පරාසයක් නිමා කරන්නට වාහන සියල්ලම වේගෙන් ඉදිරියට ඇදෙනවා. දැනට වාහන සංඛ්‍යාව 40කට ආසන්න ප්‍රමාණයක් ඔහුගේ අත උඩින් ගමන් කොට හමාරයි මේ වන විට. අඩුම තරමින් වාහන 100ක්වත් ඔහුගේ දෑඟිලි තුඩු මතින් ගමන් කොට අවසන්. වාහන 40ක් ගමන් කොට අවසන්. මේ 40 වෙනි වාහනය ඔහු පසු කළේ 41 වෙනි වාහනයයි ආරම්භ කරන්නේ. සියලු දෙනා අත්පොළසන් නාදයක් ලබා දෙන්න ජනක දිරිමත් කරන්න, මේ අභීත ශ්‍රී ලාංකීය පුත්‍රයා දිරිමත් කරන්න ගිනස් වාර්තාවක උරුමය අද ඔහුගේ නම ඉදිරියේ සනිටුහන් වන්නේ. අපි බලමු වාහන කොතෙක් ප්‍රමාණයක් නම් ඔහුගේ ඇඟිලි තුඩු පසු කරාවිද මේ විනාඩි 15ක කාල පරාසය තුල. එය තමයි ප්‍රශ්නය. එය තමයි අපි සියලු දෙනාගේ ඇස් ඉදිරිපිට විද්‍යමාන වී තිබෙන ප්‍රශ්නය. මෙහි ප්‍රධානම කාර්යය ඔහුම ඔය උද්‍යෝගිමත් කරවන හැම කෙනෙක්ම මෑත් වෙලා ඔහු උද්‍යෝගිමත් කරවන්න. ජනකට ධෛර්යය ලබා දෙන වික්‍රමාන්විත ක්‍රියාදාමයේ තවත් පියවරක ආරම්භය. තවත් වාහනයක් ඔහුව පසු කර යනවා. ඔහුගේ ඇඟිලි තුඩු තවත් වාහනයක් ඔහුව පසු කරනවා. මේ මහා විශිෂ්ට මෙහෙවර.